హాయ్, ఇస్మార్ట్ ఫెషన్ లాంక యూట్యూబ్ ఛానల్ సందర్భంగా తామత్ ఆదరణ వాళ్ళ సిరిధన పిలుగాండగా అదమంగ వాళ్ళ కీల దిన్న దాన్ని దౌసేకట గౌమకట సారి హెట్టేకట కుహోమద నివేరిదివ అత్రౌమ అపి కేనో ఆమ్ హోల్ ఎమ నెత్తం కిహిలికట మే అత్రౌమ ఎమ నెత్తం కిహిలికట కుహోమద నివేరిదివ ఎందగాన్ని కేనేక అద మే పాడమేది వాళ్ళట ఇగినగన్న పులువా మేదీ విశేషయెంమ వాళ్ళ దనగతితు కారణයක් తీనో ఇతమై సారి హెట్టేకట అత్రౌమ అందిని విదియట నిమే బ్లౌజ్ వల గౌన్ వల అత్రౌమ రేఖావ అందిండోని ఈ కన్నీ కిహిలికటే గెంబుర మార్క్ కల్లా అత్రౌమ రేఖావ అందినకొట అందిన విదియ వెనస్ వెనో కొహమద అపి సారి హెట్టేకట అత్రౌమ రేఖావ నివర్ది వెందగాన్ని ఎమ నత్తం బ్లౌజ్ ఎకట గౌమకట కొహమద మే అత్రౌమ రేఖావ ఎమ నత్తం కిహిలికటే రేఖావ నివర్ది వెందగాన్ని కేనిక అపి ఇదిరియేది ఇగనగం దెన్ ములిమ్మ మమ వాలట కిల దెన్నం బ్లౌజ్ ఎకట గౌమకట కొహమద మే కిహిలికటే గెంబుర అరగన అత్రౌమ రేఖావ అందిన్ని కేనిక మే సందహా అపిట మిమి దెకక్ కోమనా వెనో ఎకక్ తమై పపువే మిమ్మ అనిత్ ఎక అత్రౌమ సందహా గాండోని మిమ్ ఏ కియన్నే కిహిలికటే గెంబుర దెన్ మే పింతూరే బలన్నకు వాలట పేనేది పపువే మిమ్మై కిహిలికటే గెంబురై ఒయ దెక తమై అపిట ఊమనా వెన్నే అత్రౌమ రేఖావ నివేరిదివ ఎందగన్న హొందై అపి బలుం ములిమ్మ అత్రౌమే అగే కొహమద హదాగన్నే కియలా ఏ కియన్నే కిహిలికట సందహా గన్న గెంబుర మెతనది మట వెదగత్వెనవా ఎంగే గాండ గన్న పపువే వట ప్రమాణయ ఎంగే గాండ గన్న పపువే వట ప్రమాణయ హతరెం బెదలా ఏన ప్రమాణయం తవ అగ్యక్ అడు కరన కప్ ఎక అణువ ఏ కొచ్చరద్ద అడు కరన్న కియన ఎక అపి దెన్ బలము పపువ అడు ఎక్ కెనుకుట నం అంగలక ప్రమాణయక్ సామాన్య కెనుకుట ఎక హమారక్ లోకు ఎక్ కెనుట అంగల్ దెకక్ పపువ గుడాక్ మహత ఎక్ కెనుకుట అంగల్ దెక హమారక్ వగే అడు కరన్ డోని ఏ వగే పొడి మెక్కెనుకుడు పపువ వెడ్ల నెతి ఎక్కెనుకుడు ఎంగే గాంట గత్త పపు హతరెం బెదల బాగే అడు కరండ ఓని ఏ అను మే పహతిన్ తీని ఉదాహరణి బలన్న సామాన్య కెనుకుట ఎంగే గాంట గత్త పపు 36 హతరెం బెదల హదల తీయెన్ని ఈలంగడ బలము కొహమద పపు హదాగన్ని కేలా మితనింద ఎంగే గాంట గత్త పపు వట ప్రమాణట అపి యమ్సి అగ్యక్ ఏకుతు కరన బుర్ల సందహా ఏ ఏకుతు కరన ప్రమాణే తమై మే తీయెన్ని పొడి లమేకుట నా అంగల్ ఎకహమారై సామాన్య కెనుకుట అంగల్ దెకై లోకు ఎక్కెనుడు అంగల్ దెకహమారక్ ఏకుతు కల తమై హతరేం బెదాన్నోని మే తీన్ని ఉదాహరణి బలన్న సామాన్య కిరుకుడు మే హదల తీన్ని ఇతి మే విదియర గణం హదాగత్తర పస్సే అపిట పులువాం అత్రౌమ రేఖావ ఎందగాన్న ఎమ నెత్తం కీలికటే రేఖావ ఎందగాన్న అపి ములిమ బలం బ్లౌజ్ వల్ట ఎమ నెత్తం గౌమకట కొహమద మే అత్రౌమ రేఖావ ఎందగాన్న కేలా ఇతనిది అపి సామాన్య విదియర ఉరేస దక్వా ఎందలా ఉరేసెం పహాలట తమై మే విదియర అత్రౌమ రేఖావ అందిండోని మే అతులెన్ తీన్ ఇదిరిపస అత్రౌమ ඉදිරිපස අත්‍රවම සඳහා ගැඹුරු මෙතනින් අපි ගන්න ඕනේ යම්සි ප්‍රමාණයක් ඒ කොච්චරක්ද ගන්න කියන එක ඉදිරියේ දවලට ඉගෙන ගන්න පුළුවන් දැන් පිටිපස ඉදිරිපස අත්‍රවම් දෙකම පිටිපස පළුව මත තමයි ඇඳගන්නේ ඊට පස්සේ අපිට පුළුවන් ඉදිරිපස පළුව හදනකොට පිටිපස පළුව මත ඇඳගත්තු ඉදිරිපස අත්‍රවම ගැඹුරු වැඩි කරලා ඇතුලෙන් ඇඳගත්තු ඉදිරිපස අත්‍රවම ඉදිරිපස පළුව සඳහා පිටපත් කරගන්න දැන් අපි උරේස දක්වා මෙතන ඇඳලා තියෙන පළුවේ උරේසෙන් පහලට අත්රෝම රේඛාව කොහොමද අඳින්නේ කියන එක බලමු බ්ලවුස් එකකට ගවමකට මේ විදිහට අපිට පුළුවන් අත්රෝම රේඛාව අඳින්න මේ දින අත්රෝමේ ගැඹුර කිහිලි කටේ ගැඹුර ඉතින් ඒ ප්‍රමාණය හොයාගත්තේ පපුව භාවිතා කළා දැන් මේක අඳින්න අපිට පපුවේ මිම්මයි අත්රෝමේ අගයයි ඒ දෙකම වැදගත් වෙනවා මුලින් අපි පපුව තමයි ලකුණු කරන්නේ මෙතනදී අපි කරන්න ඕනේ ඇඟේ ගානට මැනගත්තු පපුවේ වට ප්‍රමාණයට පපුවේ බුර්ල සඳහා පොඩි අගයක් අපි එකතු කරන්න ඕනේ තව ඒ එකතු කරන්න කොච්චරද කියන එක මං ඉස්සලා වලට කියලා දුන්නා දැන් අපි හිතමු මෙතන සාමාන්‍ය කෙනෙකුට මැනගත්තු ඇඟේ ගානට මැනගත්තු පපුවේ වට ප්‍රමාණය 36ක් කියලා එහෙමනම් සාමාන්‍ය කෙනෙකුට අඟල් දෙකක් එකතු කරන්න ඕන දැන් පොඩි ළමයෙකුට ලොකු කෙනෙකුට කොච්චරද කියන එක මං ඉස්සලා කියලා දුන්නා ඒ ගණන් බලලා ඔයාලා එකතු කරන්න ඕනේ එකතු කළා ඒන ප්‍රමාණය 4ෙන් බෙදනවා එක පළුවකට කොච්චරද කියලා බලන්න මේ උදාහරණයට අනුව නම් මෑගේ පපුව 4ෙන් පංගුව 9 මාරක් තමයි ඇවිල්ලා තියෙන්නේ අපි ඊළඟට බලමු කිහිලිකටේ ගැඹුර කොච්චරක් දෙන්නේ කියලා. ඒ කියන්නේ අත්‍රවම ඇඟේ ගානට ගත්ත පපුවේ වට ප්‍රමාණය 36යි. මේ 36 තමයි 4ෙන් බෙදන්නේ. ඒන උත්තරෙන් තමයි කප් එක 90 ආයි ප්‍රමාණය අඩු කරන්නේ. දැන් මේ බානක 36නේ මම ගත්තේ මෙතන. ඇඟේ ගානට පස්සේ තමයි දෙක එකතු කරේ. ඒ දෙක නැතුව 36 තමයි 4ෙන් බෙදන්නේ. 36 4ෙන් බෙදරන ප්‍රමාණයෙන් අඩු කරන්න ඕනේ කප් එක 90 ප්‍රමාණයක්. දැන් මං මුලිනුත් මේක කිව්වා ඔයාලට කප් එක අඩු නම් අඟලයි
කප් එක සාමාන්‍ය නම් එකමාරයි. පපුව ලොකුයි නම් දෙකයි. මෙතනදී ඇඟ අණුව නෙමෙයි අඩු කරන්න ඕනේ, පපුව අණුවයි අඩු කරන්න ඕනේ. දැන් සාමාන්‍ය කෙනෙකුට නම් එකමාරක් අඩු කරලා ඔන්න දැන් හතමාරක් එනවා. මේ අගයන් දෙක ලකුණු කරලා දැන් අත්වමරේකාව ඇඳ ගන්න ඕනේ. දැන් මුලින්ම අපි පපුව මිම්ම බලනවා. නමේමාරයි ආවේ. ඒක රෙද්දේ නැම් මේ ඉඳන් පිටිපස් පළුව මතනේ ලකුණු කරන්නේ මේ දැන්. පිටිපස් පළුව තමයි මේ හදන්නේ ඉස්සලම. එතකොට රෙද්ද දෙක නවලා තියෙන පිටිපස් පළුව සඳහා මැදි විවරයක් නැති හින්දා නැම්මේ සිට හරස්සත පැත්තට පපු මිම්ම මාක් කරනවා. එතනදී ඔයාලට පුළුවන් මේ පළුවේ උඩින් ඕනම තැනකින් පපුවේ හතරෙන් පංගුව පපුට අප්‍රමාණයේ ස්ථාන දෙකකින් ලකුණු කරලා මේ විදිහට රූල තියලා ඉරක් වෙන ගන්න. මේ අඳින ඉර ටිකක් වැඩිපුර ඇඳ කියලා එහෙම ප්‍රශ්නයක් නැහැ. දැන් අත්‍රවමේ අගේ තමයි ඊළඟට කොච්චරද කියලා බලන්න ඕනේ. අත්‍රවමේ අගේ අපි හදාගෙන තියෙන හතමාරක් ඇවිල්ලා තියෙන අත්‍රවමේ අගේ. දැන් මේක ලකුණු කරන්න ඕනේ උරේසේ කෙළවරේ ඉඳන්. උරේස අවසන් වුණු තැන ඉඳන් මෙන්න මේ විදිහට ටේප් එක අරගෙන උරේසේ කෙළවරට මෙහෙම තියලා උරේස අවසන් වුණු තැනට තියලා ඊට පස්සේ අර ඇඳගත්තු පපුවේ ඉරට බලනවා අත්‍රවමේ අගේ හරියටම කොතනද එන්නේ. මෙන්න මේ විදිහට එන තැන මාක් කරගන්න පපුවේ ඉර මත. මේක හොඳට බලන්න මේ බ්ලවුස් වලට ගවුම් වලට අත්‍රවමේ අගේ ලකුණු කරන විදිය. ඊට පස්සේ මම කරන්නේ උරේසේ ඉඳන් උරේස අවසන් වුණු තැන ඉඳන් පහළට ඉරක් අඳිනවා කෙලින්. පපුවට සමාන්තරව නැම්මට සමාන්තරව කෙලින් ඉරක් අඳින්න. මේ ඉර අඳිනකොට මෙන්න මේ අත්‍රවමේ අගේ ලකුණු කරපු තැනට වගේ ඇඳගත්තාම ඇති. ඒ කෙලින් වගේ නතර කරන්න. ඊට පස්සේ මේ රේඛාව මත ඇති දුර මේ විදිහට ටේප් එකෙන් මැනගෙන ටේප් එක දෙකට නවලා මේ ඉරේ මැද හොයාගන්න. මේ ඉරේ මැද මාක් කරන්න. මෙන්න මේ දේ ටේප් එක දෙකට නවලා මැද මාක් කරන්න. ඊට පස්සේ මේ මැද මාක් කරපු තැනින් ඇතුළට ගන්න අඟල් කාලක්. හැමෝටම පොදුයි. පොඩි ලොකු සාමාන්‍ය කියලා වෙනසක් නැහැ. හැමෝටම පොදුයි අඟල් කාලක් ඇතුළට ගන්න. අඟල් කාලක් ඇතුළට අරගෙන ඊට පස්සේ මෙන්න මේ විදිහට රූල තියලා ඒ කාල ලකුණු කරපු තැනට ඉරක් ඇඳ ගන්න. මෙන්න මේ විදිහට ඉරක් ඇඳ ගන්න. ඊට පස්සේ අන්න එතනට දැන් අපි අඳින්න ඕනේ අර මෙන්න මේ අත්‍රෝමයේ අගේ ලකුණු කරපු තැන ඉඳන් මෙන්න මේ හැඩයට අර කාල මාක් කරපු තැන ඇඳ ගන්න ඕනේ. ඔක තමයි පිටිපස අත්‍රෝමයේ රේඛාවේ හැඩේ. ඉතින් ওই විදිහට නිවැරදිව පිටිපස අත්‍රෝමයේ රේඛාව අඳින්න පුරුදු වෙන්න ඕනේ. දැන් අපි ඊළඟට මේ පිටිපස පළුව සඳහා ඇඳගත්තු අත්‍රෝමයේ රේඛාව මෙතනම අපි ඇඳ ගන්නවා. ඉදිරිපස අත්‍රෝමයේ රේඛාවත් ගැඹුර වැඩි කළා. මෙතන පරතරය කීයද කියලා බලන්න. මේ එන පරතරය රේඛා දෙක අතර තියෙන පරතරය ඒක මේ අත්‍රවමි රේඛාව දිගේ උඩට මාක් කරන්න. මේ අත්‍රවමි රේඛාව දිගේ උඩට මේ විදිහට මාක් කරන්න. එතන ඉඳන් තමයි ඉදිරිපස සඳහා අවශ්‍ය ගැඹුර ගන්න. ඒක ගන්න මේ පරතරය අනුව. අපි බලන්න මෙතන පරතරය කීයද එන්නේ කියලා. මේ එන පරතරය තමයි ගැඹුර කොච්චරක්ද ගන්න කියන එක හොයාගන්න වැදගත් වෙන්නේ. මෙතන පරතරයේ හැටියට මට ඇවිල්ලා තියෙන අඟල් දෙකමාරක්. උතන පරතරයේ අඟල් දෙකයි කාලට වඩා අඩු නම් ගැඹුර තුන් කාලයි ගන්න. දෙකයි කාලට වඩා වැඩි නම් ගැඹුර අඟලක් ගන්න ඕනේ පිටිපස අත්‍රවමට වඩා. දැන් දෙකමාරක් ආවා කියලා කියන්නේ දෙකයි කාලට වඩා වැඩි. එහෙනම් මම අඟලක් තමයි ගන්න. මට දෙකමාරක් නෑ වේ කියන්නේ දෙකයි කාලට වඩා වැඩි. එහෙනම් මම අඟලක් ගන්න ඕනේ. ඉතින් මේ අඟල ගන්න මෙන්න මේ හැඩයට අංශක 45ක හැඩයක් කියන විදිහට මේ විදිහට පොඩි ඉරක් අඳින්න. ඒකල අඟල මං එතන මාක් කරනවා. දෙකයි කාට වඩා අඩුවෙන් ආපු කෙනෙක් එතන තුන් කාලයි ගන්න ඕනේ. ඊට පස්සේ ඒ ස්ථානය හරහා මෙතනින් පටන් අරන් ඒ ස්ථානය හරහා උරේසේ කෙළවරට ඉදිරිපස අට්ටවම රේඛාව මෙන්න මේ විදිහට වෙනම ඇඳගෙන යන්න ඕනේ. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඉදිරිපස අට්ටවම රේඛාව ගැඹුර වැඩි කරලා ඇඳගන්නේ. පස්සේ අපිට පුළුවන් මේක ඉදිරිපස පළුව සඳහා වෙනම පිටපත් කරගන්න. ඉදිරිපස් පළුව හදනකොට හොඳයි. දැන් අපි බලමු සාරි හැට්ටයක් සඳහා අත්‍රවමි රේඛාව කොහොමද නිවැරදිව ඇඳගන්නේ. මෙතනදිත් අපිට වැදගත් වෙනවා පපුවේ මිම්ම සහ අත්‍රවමේ අගය. එතකොට අත්‍රවමේ අගය කියලා කියන්නේ කිහිලිකට හරහා මැනගන්න වට ප්‍රමාණය. අනිවාර්යයෙන්ම ටේප් එක භාවිතා කරලා කිහිලිකටේ වට ප්‍රමාණය මෙන්න මේ විදිහට මැනගන්න ඕනේ. මේ මිම්ම නිවැරදිව මැනගන්න ඕනේ සාරි හැට්ටයක් සඳහා. බ්ලවුස් එකක් ගවමක් වගේ නෙමෙයි සාරි හැට්ට එකේ ගන්නට ලස්සනට දෙන්න ඕනේ. ඒක හින්දා මේ මිම්ම අපි මැනගන්නවා. මේ විදිහට ටේප් එක දාලා උරහිසේ පහළ ස්ථානයෙන් යන විදිහට උරහිසේ පහළ තියෙන උරහිස් ඇටයක්
එතකොට අන්නේ උරේ සැටේ හරහා යන විදියට ටේප් එක මෙහෙම දාලා කිහිල්ලට ටේප් එක හේතු කළා. ඊට පස්සේ මෙන්න මේ ස්ථානය හරහා මෙන්න මේ විදියට ටේප් එක තියලා මේ අත්‍රෝමේ වට ප්‍රමාණය මැන ගන්නවා. මේක තුන් පාරක් විතර මැනලා බලන්න. මොකද එක සමාන උත්තරයක් කෙනෙකුට තමයි ඒක ගන්න ඕනේ. එතකොට අපිට නිවැරදිම උත්තරය ගන්න පුළුවන්. දැන් අපි මේ විදියට මිමි ටික මැනගෙන, ඒ කියන්නේ පපුවේ මිම්ම උදාහරණයක් විතර මම මෙතන දාගන්නවා. 36යි පපුව, ඇඟේ ගන්නට ගත්ත පපුව ඒක හතරෙන් බෙදන්න ඕන. එකතු කිරීමක් කරන්නේ නැහැ අපි පපුවට සාරි හැට්ටේකදී. ඊළඟට අත්‍රවම සඳහා මැනගත්තු කිහිලි කටේ වට ප්‍රමාණය වුණ 16 මම ඒකෙන් එකක් අඩු කළා තමයි දෙකෙන් බෙදන්නේ. ඒ නගේ තමයි පිටිපස අත්‍රවම සඳහා දින්නේ. දැන් ඒතර මේ හතහමාර කියන අගේ පිටිපස අත්‍රවම සඳහා මම ගන්නෙ. හැබැයි ඉදිරිපස අත්‍රවම ගැඹුරු වැඩි කරලා ඇඳදාම මෙතන අඟලක් අඩු කරපු එක තියෙනවනේ. ඒ අඟල මේ විදිහට ඉදිරිපස අත්‍රවම ගැඹුරු වැඩි කරලා අරගත්තාම ඒ අඟල ඉදිරිපස අත්‍රවම එනවා. ඒකයි අපි අර කිහිලි කටේ වට ප්‍රමාණය මැනගෙන අඟලක් අඩු කරලා පිටිපස අත්‍රවම සඳහා ඒ අගේ ගන්නෙ. ඒක අනිවාර්යෙන් ඔබ කළ යුතු දෙයක්. දැන් අපි පපුවේ මිම්ම ලකුණු කරන මේ විදිහට නැම්මේ ඉඳන් හරස්සත පැත්තට පිටිපසනේ මේ ඉස්සෙල්ලම හදන්නේ පිටිපස මඳ තමයි. පිටිපස අත්‍රවමයි ඉදිරිපස අත්‍රවමයි දෙකම ඇඳගන්නේ මම. ඒතර මුලින්ම පපුව මාක් කරනවා. එකේ ගන්නට ගත්ත පපුව හතරෙන් බෙදලා නැම්මේ ඉඳන් හරස්සත පැත්තට ස්ථාන දෙකකින්, ඒක කැමති ස්ථානකින් ගන්න පුළුවන්. ඊට පස්සේ මේ විදිහට ඉරක් ඇඳ ගන්න. ඒක ටිකක් වැඩිපුර ඇඳා කියලා එහෙම ප්‍රශ්නයක් නැහැ. ඊළඟට උරේසේ කෙළවරේ ඉඳන් පහළට මෙහෙම ඉරක් අඳිනවා. මේ විදියට අත්වම රේඛාව උරේස ඇඳලා පස්සේ උරේසේ කෙළවරේ ඉඳන් තමයි අඳින්න ඕනේ. පලාකර මෝස්තරේ ගුණත් උස්කර මෝස්තරේ ගුණත්. දැන් උරේසේ ඉඳන් පහළට ඇඳපු රේඛාවෙන් ආයි අඟල් කාලක් ඇතුළට අරගෙන තරමද්දුරට මේ විදියට පොඩි ඉරක් ඇඳ ගන්නවා. අඟල් කාලක් තමයි ඇතුළට ගන්න ඕනේ. ඒ අඟල් කාලක් ඇතුළට අරගෙන අඳින ඉරත් ටිකක් වැඩිපුර ඇඳා කියලා, වැඩිපුර ඇඳුණා කියලා එහෙම ප්‍රශ්නයක් නැහැ. දැන් මම මෙතන අත්‍රෝමේ අගය අරන් තිනවා හතහමාරක්. ඔන්න මේ මෙතන මේ උරේසේ කෙරවලට රූලේ අඟල පටන් ගන්න තැන තියලා ඊට පස්සේ රූල මේ විදිහට නවනවා. අඟල් කාලක් ඇතුළතදී යන පරිදි රූල නව තියා ගන්න ඕනේ. ඊට පස්සේ පපුවේ ඉරට බලනවා හතහමාර කොතනද එන්නේ. මෙන්න මේ විදිහට හතහමාර වෙන තැන මාක් කරලා ඊට පස්සේ අඟල් කාලක් ඇතුළතදී යන පරිදි උරේසේ කෙරවලට මෙන්න මේ ඇඳ ගන්නවා. ඊට පස්සේ අහපව් චෙක් කරලා බලනවා අර දුර මේ ඇඳපු රේඛාව මත තියෙනවද කියලා. දැන් අනිවාර්යයෙන්ම අපි අර හදාගත්ත දුර මේ රේඛාව මත ඇඳලා පස්සේ තියෙන්න ඕනේ. ඉතින් ඔය විදිහට තමයි සාරි හැට්ටයක් සඳහා අත්වම රේඛාව අඳින්නේ පිටිපස අත්වම රේඛාව. දැන් ඊළඟට ඉදිරිපස අත්වම රේඛාව අඳිනකොට අර බ්ලවුස් එකේ වගේම, එහෙම නැත්නම් ගවුමට ඇඳ වගේම මෙතන පරතරයේ අත්වම දිගේ උඩට මාක් කරලා ඊට පස්සේ පරතරයේ අනුව තමයි ගැඹුර ගන්නෙ. මෙතන මේ මැනගත්තු පරතරය දෙකයි කාලට වඩා අඩු නම් තුන් කාලක් ගන්න ඕනේ. දෙකයි කාලට වඩා වැඩි නම් අඟලක්. අපි කලින් කරපු විදියටමයි. ඒතර දැන් ඔන්න මෙතන පරතරය එනවා. මේ ඇවිල්ලා තියෙන පරතරය දැන් ඔන්න බලන්න මගේ මෙතන මැනගත්තු පරතරය 2.85ක්. එතකොට මේ 2.85 දෙකයි කාලට වඩා වැඩිනේ. එහෙනම් මම ගන්නවා අඟලක් මෙතනින්. මෙන්න මේ හැඩයට පොඩි ඉරක් ඇඳලා එතන අඟලක් මාක් කරලා ඒ ස්ථානයේ යන පරිදි මෙතනින් පටන් ගන්න මෙන්න මෙහෙම ඉදිරිපස අත්වම රේඛාව ගැඹුර වැඩි කරලා ඇතුලෙන් යන විදිහට උරේසේ කෙරවලට වෙනම ඇඳ ගන්නවා. හරි. ඔන්න ওই විදිහට තමයි සාරි හැට්ටේ සඳහා පිටිපස අත්වමයි ඉදිරිපස අත්වමයි ඇඳ ගන්න තියෙන්නේ. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් ඕනෑම සාරි හැට්ටේකට පිටිපස අත්වම සහ ඉදිරිපස අත්වම ඇඳ ගන්න. ඇඟේ ගානට ලස්සනට එනවා මේ විදිහට අත්වම රේඛාව ඇඳහම. දැන් ඇඟේ ගානට මැනගත්තු අත්වම වට ප්‍රමාණය, කියන්නේ කිහිලි කට වට ප්‍රමාණය අපි අඟලක් අඩු කරා. මෙතනින් අඟලක් අඩු කරලා තමයි දෙකෙන් බෙදලා ගත්තේ. ඒක තමයි පිටිපස අත්වමට ගත්තේ. හැබැයි අර අඟලක් අඩු කරානේ, මෙතන අපි අඟලක ප්‍රමාණයක් අඩු කරා. ඒ අඩු කරපු අඟල ඉදිරිපස අත්වම ගැඹුර වැඩි කරලා ඇඳහම ඒ අඩු කරපු අඟල මෙන්න මේ අත්වමෙන් එනවා. ඒක නිසා ගැටලුවක් වෙන්නේ නැහැ. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් ඕනෑම සාරි හැට්ටේකට පිටිපස අත්වම ඉදිරිපස අත්වම ඇඳගන්න. අයිබෝවන්.